මේ හිතේ කලබලකාරී ගතියත් එක්ක ගාවට එක් කරගෙන ආවා. අපිට මං ළඟට ඇවිල්ලා මේ ඉන්ද්‍රියන් වල ජීවිතේ තිබ්බ සමබරතාවය දැන් හිමලා කියන අපිට දැහැට දැක ගන්න. මොකක්ද හිතේ කලබලකාරීත්වයත් එක්ක ඉස්සරල්ලාම ඇති වෙන හැකියාව දුර්ලභයි. ඩක් ගාලා කට නෙමෙයි දැනෙන්නේ. බුද්ධ කියන වචනය වෙච්ච හිඳිච්ච ලෝකේ හරි දුර්ලභයි. ඔය ජීවිතේ මේ ධර්මය ඇහෙන එක පතිරූප දේශ වාසෝච කියනවනේ දෝ මැරිලාවත් යන්නේ නෑ. මොකක්ද මේ සුදුසු ප්‍රදේශය? පවුද පින්ද? අවාසනාවක මහතකට පින්නතුනි අපිට ඔය නොතේරුණාට මොකද? ගෙවල් වල දබර වෙනකොට එහෙම ධර්මයේ ගුණ උදේ හවා ඇහෙනවා නම් ඇහෙන්නේ කැඩියන් කියලා. පාන්දර 4.